Jenny said ඔබ අනිවාර්යෙන් ඉගෙන ගත යුතු විෂයක් තමයි blockchain කියන්නේ මොනවද කියන එක. cryptocurrency මොනවද කියන එක. ලෝකයේ ඩොලර් එකට තිබිච්ච තැන, ලෝකයේ යුවාන් එකට තිබිච්ච තැන, යුරෝවට තිබිච්ච තැන, රුපියලට තිබිච්ච තැන cryptocurrencies වලට යමින් තියෙනවා. ස්විස්ටර්ලන්තයේ සූවිස් account වල දාපු සල්ලි දැන් cryptocurrency හරහා හැම පරිගණකයකම දාගන්න පුළුවන්. බැංකු හා සමානවම මේ cryptocurrency එකත් දැන් වැඩ කරගෙන යනවා. බැංකුවට ඊටාම බලපතල තර්ජනයක් ඉදිරිපත් කළා තියෙනවා. ඉදිරි කාලයේදී බැංකුව නම් තියෙන එකක් නැහැ. බැංකු ශාඛාව තියෙන එකක් නැහැ. ජාත්‍යන්තර ඉකොනොමික්ස් සංග්‍රහයට අනුව දැන්ටමත් ලෝකයේ ක්‍රියාත්මක වෙන ආර්ථිකය ගොඩනගනවයි කියලා මේ රටේ මේ දරුවන්ට මැටි වලින් කැට හදලා කැටවලට ඉතුරු කරන්න පුරුදු කරන්න කතා කරනවා වගේ විහිළුවක් නැහැ. අද ලෝකේ තියෙන්නේ 70 දශකේ නෙවෙයි කැටවලට සල්ලි එකතු කරන. අද තියෙන්නේ බිට්කොයින් යුගයක්. ක්‍රිප්ටෝකරන්සි යුගයක්. ඒ ක්‍රිප්ටෝකරන්සි යුගයේදී බිට්කොයින් යුගයේදී මේ කැටවලට සල්ලි එක්කහු කරන්න මැටි ඇමතිකම් හදන එක නෙවෙයි කරන්න ඕනේ. ඒ නව යුගයට ඒ තාක්ෂණ යුගයට ගෙනියන්න පුළුවන් රටක් හදන්න එක අවශ්‍ය වෙන්නේ. අදට ලෝකයේ පාවිච්චි කරන නව ආර්ථික ක්‍රමවේදයක්. එක පැත්තකින් ඩිජිටල් බැංකින් වෙන්න පුළුවන්, ක්‍රිප්ටෝකරන්සි වෙන්න පුළුවන්, බ්ලොක්චේන් වෙන්න පුළුවන්. මේවා අපේ රටේ තරුණයාට හඳුන්වා දීමත් ඒවා තුලින් නව ව්‍යවසායකයන් සහ නව රැකියා උත්පාදනය කිරීමටත් ලබන වසර තුල කටයුතු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ලෝකයේ අලුත් කරන්සි එනවා. දැන් ක්‍රිප්ටෝ කියයි බිට්කොයින් කියලා තියෙනවා, ක්‍රිප්ටෝ කියලා තියෙනවා. දැන් මේවා එක්ස්චේන්ජ් අපි ලංකාවට ගේන්න ඕනේ. අපි පැහැදිලිව කියනවා ලෝකයේ නූතන ගනුදෙනු කරන ක්‍රමවේදයන් අපි පෝත් සිටියකට ගේනවා. ඒකට ක්‍රිප්ටෝ බිට්කොයින් එක්ස්චේන්ජ් අපි ගේන්න කටයුතු කරන කර සභාපති සිටියේ ක්‍රිප්ටෝකරන්සි භාවිතයට අවසර ලබා දීලා තිබෙනවා. අරුණ පුවත්පතේ සිරස්තලයක් එය කොළඹ වරාය නගරයේ පෝට් සිටි එකේ අනාගතයේදී මේ ක්‍රිප්ටෝ මුදල් එකක ඩිජිටල් මුදල් භාවිතා කිරීමට අවසර ලබා දෙනවා කියලා වරාය නගර විශේෂ ආර්ථික කලාපයේ පාලක කොමිසම් සභාවේ සභාපති සාලිය වික්‍රමසූරිය ප්‍රකාශ කරනවා. අනාගතයේදී වරාය නගරයේ පරිශ්‍රයේ සිදු කෙරෙන විනෝදාස්වාද ක්‍රියාකාරකම් වෙනුවෙන් මේ ඩිජිටල් මුදල් ඇතුළත් කිරීමට කටයුතු කරන බව ඔහු සඳහන් කරනවා. මෑත කාලීනව ලංකාව තුළ රජය සතු ඩොලර් සංචිත පහත වැටීමත් සමග බිට්කොයින් වැනි ක්‍රිප්ටෝ මුදල් එකක භාවිතයට ව්‍යාපාරික සහ නාගරික ප්‍රජාව අතර යම් තරමකට ඉහළ යෑමක් පෙන්눔 කළ තිබෙන උනන්දුව. ඉතින් ඒ වගේම තමයි එක්සත් ජනපද ඩොලරය ඇතුළුව වෙනත් විදේශ මුදල් ලේඛක භාවිතා කරන්න අවසර ලබා දෙන්න දැනට මේ සැලසුම් කළ තිබෙන බව පුවත්පතේ වැඩි දුරටත් සඳහන් කරලා තිබෙන්නේ. මේ අතරින් නෝට්ටු හෝ කාසි නිකුත් නොකරන මුදල් වර්ගය කුමක්ද? A යුරෝ, B රූබල්, C බිට්කොයින්, D ක්‍රෝන්. මේක මන් දන්නවා. මං හිතනවා බිට්කොයින් කියලා. ෆයිනල් ආන්සර්? yes බිට්කොයින්. මොනවද බිට්කොයින් කියන්නේ? බිට්කොයින් කියන්නේ ක්‍රිප්ටෝකරන්සි එකක්. ඒක ගොඩාක් අඩු මුදලකට තමයි මුලින්ම ආවේ. දැන් බිට්කොයින් එකක් USD 50,000 සීමාව පන්නලා තියෙනවා. එතකොට ඒක කොයින් එකක්. ඒක ක්‍රිප්ටෝකරන්සි එකක්. ක්‍රිප්ටෝකරන්සි එකක්. එතකොට කොයින් එකක් නෙමෙයි. කොයින් කිව්වට ඒක කොයින් එකක් එක ඩිජිටල් මුදල් ඒකකයක්. උත්තරය බිට්කොයින්. මට හිතේ පොඩි සැකයක් තිබ්බා. හේතුව මම මේ ළඟදි කතාවක් ඇහුවා මගේ යාළුවෙක්මයි මට කිව්වේ ඒ කාලේ බිට්කොයින් එකක් එච්චර ලොකු ගාණක් නෙමෙයි මේ මෑත ඉතිහාසයේ. ඒ මිනිස්සයා බිට්කොයින් 4ක් දීලා පිට්ස් එකක් කාලා. දැන් ඒ බිට්කොයින් 4 තිබ්බනම් ඔව් පිට්සා බ්‍රෑන්ඩ් එකම ගන්න තිබ්බා. මුළු බ්‍රෑන්ඩ් එකම ගන්න. බ්‍රෑන්ඩ් එකම. ඔව්. නමුත් පිට්සා එකක් එතකොට ඒකද ওই ප්‍රශ්නේ තිබුණේ කොහොමද කෑවේ කියලාද? අන්න ඒකයි. කොහොමද ගෙව්වේ කියලා. කොහොමද ගෙව්වේ කියන එක. සමහර විට ඒගොල්ලෝ ඒක වොලට් වලින් එක්ස්චේන්ජ් කරගන්න නැති. දැන් කොහොමද බිට්කොයින් එකක් දැන් බිට්කොයින් එකක් ගන්නෙ කොහොමද? ගන්නේ ඒක ඩිජිටලි තමයි පර්චේස් කරගන්න ඕනේ. ඩිජිටලි පර්චේස් කරන්න ඕනේ. එතකොට මේ ක්‍රමයටම වෙන්න පුළුවන් මේක සෙල් කරන්නේ කොහොමද? මේක සෙල් බයි කරන්න ඒ ප්ලැට්ෆෝම් එකේම ක්‍රමවේදයක් තියෙනවා. එහෙනම් ඉතින් buying and selling එකක් ඇතිනේ කොහොම හරි ඔව් කොහොමද තියෙනවා. If you want to buy USDT, you need to press USDT. Buy. You need to choose money limit. After you need to scan your QR code. Okay. Now you have to deposit money
into ATM. Then click buy USDT. Okay, so in a few minutes you will get USDT into your USDT wallet.